Hi friends, ඔයාලව අදත් පිළිගන්න අපේ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් වීඩියෝ එක යන කලින් මතක් කරනවා අපේ channel එකට තව පොඩ්ඩයි subscribers ලා තියෙන්නේ 9k යන ඉතින් අනිවාර්යයෙන්ම support එකක් දෙන්න කියලා ඉල්ලනවා. ඉතින් අද වීඩියෝ එකේ ගෙනල්ලා තින්නේ Free Fire Max ගැන කොහොමද මේක download කරගන්නේ, මේක අපිට suitable version එක කොහොමද ගන්න Android OS වලට ගැලපෙන. ඉතින් අද කතා කරන්නේ සම්පූර්ණයෙන් Free Fire Max ගැන. ඉතින් ගොඩක් කට්ටිය හිතන් ඉන්නේ Free Fire Max කිව්වම මේක low end PC වල play කරන්න අමාරුයි, බෑ, lag වෙනවා කියලා. ඉතින් එහෙම නෑ. Android OS වලටම ගැලපෙන suitable version එකක් මම හොයාගත්තා. ඉතින් ඒකෙන්ද තමයි මම අද මේ වීඩියෝ එක ගෙනල්ලා තින්නේ. ඔයාලටත් ඒ Free Fire Max එක share කරගන්න. ඉතින් අපේ YouTube channel එක මතක් කරලා subscribe කරන්න, 9k යන support එක දෙන්න කියලා ඉල්ලනවා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. හරි යාළුවනේ, ඉතින් Free Fire Max ගැන කතා කරලා Free Fire Max කියන්නේ ගැරේන එකකින් officially release කරපු normal Free Fire එකකින් based high graphically game එකක් කියලා අපිට සරලව කියන්න පුළුවන්. ඉතින් මෙහෙම මේකට අවශ්‍ය වෙන system requirements උත් ටිකක් normal Free Fire එකට වඩා වැඩි වෙනවා. ඉතින් ඒකින්ද අපිට සාමාන්‍යයෙන් මේකට අවශ්‍ය system requirements එකක් තියෙනවා. ඉතින් මම Android OS එකේ පැත්තෙන් system requirements කිව්වොත් ඔයාලට අනිවාර්යයෙන්ම VGA card එක අවශ්‍ය වෙනවා. වා PC play කරන කෙනෙක් නම් ඉතින් laptop එකක් නම් ඒක ලොකෝට effect වෙන්නේ නැහැ. ඒ වගේම RAM එක අඩුම තරමේ 3GB වත් තියෙනවා නම් තමයි අපිට පුළුවන් අඩුම තරම smooth වත් දාගෙන play කරන්න. ඉතින් ඔයාලට max වගේ දාගෙන play කරන්න පුළුවන්, ultra max වගේ දාගෙන play කරන්න පුළුවන්. ඔයාලට 4GB RAM එකක් වගේ තියෙනවා නම් Intel i series එකේ processor එකක් එක්ක. ඉතින් ඔයාලා මේක try කරලා බලන්න, install කරලා ඔයාලට හිතමු නැති විදිහට මේක ලස්සනට play කරගැනීමේ හැකියාව දෙනවා. ඉතින් ඉස්ලාම අපි කරන්න ඕන දේ තමයි ඔයාලට මේක download කරගන්න සිද්ධ වෙනවා. download කරන link එක පළවෙනි comment එකේ pin කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේක හරහා ගිහින් ඔයාලට ලේසියෙන්ම මේ file එක download කරගන්න පුළුවන්. ඉතින් download කරලා පස්සේ ඉතින් ඔයා මේ විදිහට යනවා FX file manager එකට. ඉතින් ඔය FX file manager එක දන්නවා ඉතින්. ඉතින් මේක සාමාන්‍ය හැම OS එකකම වගේ න app එකක් තමයි FX file manager කියන්නේ. ඉතින් මේක ඔයා download folder එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ තියෙන්නේ අපි download කරගත්ත file එක. ඉතින් මම මේක ඇතුලේ එකපාර click කරලා ගියාම මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මේ files ටික තියෙනවා. ඊට පස්සේ මේ තියෙන ඉරි තුන click කළා මේක extract කියන එක උඩ දෙන්න ඕනේ. ඉතින් උඩ මේක ටික වෙලාවක් යනවා මේක extract වෙන්න. හරියට ඉතින් මේ විදිහට මම ඉස්සරහම මේක extract කරගත්තා. ඉතින් ඉස්සලා මම කරන්නේ මේ මම download කරගත්ත එක delete කරනවා. ඉතින් ඔයාලා delete කරගෙන extract කරගත්ත පස්සේ මොකද ඒක අපිට space එක ඇත්තම කියන save කරගන්න පුළුවන්. නැත්තම් හදිසි space එකවත් මදි වුණොත් ඔයාලගේ installation එක crash වෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම කරන්නේ මේ විදිහට extract වුණු folder එක ඇතුළට යනවා. ඉතින් මේ වගේ files දෙකක් අපිට බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඉස්සලා මම කරන්න ඕනේ මේ com.dts.freefiremax කියන folder එක මේ විදිහට copy කරගන්න ඕනේ. ඉස්සලාම copy කරගෙන මෙන්න මෙතන තියෙන මේ new window කියන එක click කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ වගේ interface එකකට එන්න. ඉතින් මෙතනදී main storage යන්න ඕනේ. main storage ගිහිල්ලා Android කියන එකට යන්න ඕනේ. Android කියන එකේ තියෙන OBB කියලා folder එකක්. ඊට පස්සේ මේක ඇතුළට යන්න ඕනේ. ගිහිල්ලා මෙතන ඔයාලට තියෙන මේක simply paste කරන්න විතරයි. හරියට ඉතින් මේ විදිහට අපි copy කරලා පස්සේ file එක අපි ආයෙත් යන්න ඕනේ. අපි extract කරගත්ත තැනට ඊට පස්සේ අපිට තියෙන මෙන්න මේ APK එක double click කරගන්න. ඉතින් double click කරලා පස්සේ මේ වගේ අපිට මේක install කරන්න කියලා එනවා. ඉතින් මේක සාමාන්‍ය APK එකක් install කරන විදිහට අපිට මෙතනදී install button එකට click කරන්න විතරයි තියෙන්නේ. මේක අපිට install වෙනවා වඩ බලා ගන්න මේ හැකියාව තියෙනවා. හරියට ඉතින් මේ විදිහට අපි Free Fire Max එක සාර්ථකව install කරා. ඉතින් වීඩියෝ එක තව ටිකක් බලන්න. මොකද අපිට important steps වගේක් තියෙනවා බලන්න මේ Free Fire Max කතාවේදී. ඊට පස්සේ මෙතන ඉස්ලාමාමයි done කියන එකට click කරන්න. done කියලා මේ FX එක ඔයා close කරලා දාන්න. ඉතින් ඉස්සලාම යාළුවෝ මේ විදිහට මේ security කියන app එකට යන්න ඕනේ. security කියන app එකට ගිහිල්ලා මෙතන තියෙන auto run කියලා එකක්. ඉතින් මේ auto run කියන එකට click කරලා ඔයාලට මෙතනදී Free Fire Max එක මෙතනදී turn on කරගන්න සිද්ධ වෙනවා. එතකොට Free Fire crash වෙන එක වගේ දේවල් අඩු කරගන්න පුළුවන් අපිට මේ auto run කියන facility එක පාවිච්චි කරලා. හරි ඊට පස්සේ ඔයාලට තියෙන්නේ වයි game help එකට game එක add කරගන්න එක. ඉතින් මේ විදිහට මම game help එකට එනවා. ඊට පස්සේ මේ plus icon එකට click කරලා Free Fire Max එක මම මෙතනට add කරගන්නවා. ඉතින් අපි දැන් ගොඩක් දුරට වැඩ ඉවරයි Free Fire Max එකේ. ඉතින් දැන් මෙතන තියෙන open button එකට click කරන්න. ඊට පස්සේ මතක ඇතුවා මේ Free Fire icon එකට right click කළා මේක full screen දෙන්න ටක් ගාලා on වෙන්න කලින් එතකොට
ස්ක්‍රීන් එක රීසයිස් වෙන ප්‍රශ්නත් අඩු කරගන්න පුළුවන්. ඉතින් ඔයා ගේම් එකක් ප්ලේ කරද්දී ෆුල් ස්ක්‍රීන් දාගෙන ප්ලේ කරන්න. ඒතර කී මැපින් එකෙන් සුපිරියර් නම් පර්ෆෙක්ට්ලි මැච් වෙනවා අපේ ගේම් ස්ක්‍රීන් එකත් එක්ක. ඉතින් ඔයාලට පේනවා ඇති සාමාන්‍ය විදිහට අපේ Free Fire Max එක ඕපන් වෙනවා. ඉතින් අපි බලමු ඇතුළට ගිහිල්ලා කොයි වගේ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්ද කියලා අපිට. හරියාලු ඉතින් අපේ වැඩේ සාර්ථකයි. මේ විදිහට මම Free Fire Max එක ඉන්ස්ටෝල් කරගත්තා කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් ඔයාලට පුළුවන් මගේ ෆයිල් එක භාවිතා කරලා මේ විදිහට ලස්සන Free Fire ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් කිසි ලැග් වීමක් නැහැ. ඉතින් මයි ස්ක්‍රීන් රෙකෝඩ් එක තියෙන හින්දා පොඩ්ඩක් ඔයාලට ලැග් කියලා වගේ පේනවා ඇති. මට නම් එහෙම ලොකුවට ලැග් වීමක් ආවේ නැහැ මේක ඩවුන්ලෝඩ් කරලා පස්සේ. ඉතින් මේක කිසිම සිකියුරිටි ඉෂුව එකක් නැහැ. කිසි බයක් නැතුව මේක ඔයාලා ඉන්ස්ටෝල් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක කී මැපින් එකක් ඕනි නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. කී මැපින් එකක් ඕනි කියලා. ඒ වගේම මොනවා හරි ප්‍රශ්නයක් ආවොත් අනිවාර්යයෙන්ම ඒකට කමෙන්ට් කරන්න මතක ගන්න එපා. ඒ වගේම අපි channel එක subscribe කරලා 9k වලට යන support එකක් දෙන්න කියලා ඉල්ලනවා. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ අලුත් අවුරුද්දක් වේවා.